ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම අද කරන්න යන්නේ Android studio කොහොමද virtual device එකක් ඇති කරගන්න කියන එක තමයි අපේ app එක run කරගන්න පුළුවන් විදියට. ඒක කරන විදිය නම් බලමු. හරි. මම මේකට යනවා. මෙතන click කරේ device manager කියන එක. ඊට පස්සේ මම ආයිත් පෙන්නනවා device manager එක මම මෙතන click කරලා මේක ආවා. මෙතන ඕගොල්ලන්ට මෙහෙම එන්නේ ඕගොල්ලෝ ඇඩ් කරලා නැත්තම් devices එන්නේ. ඊට පස්සේ එතන plus icon එක කරා. ඊට පස්සේ මම medium phone එක select කරගත්තා. Play Store icon එකත් එක්ක මේ icon එක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. හරි. නැත්නම් අපේ කරන්න. ඊට පස්සේ vanilla ice cream කියන එක මම recommend කරන එක මම දාගත්තා. ඒක මම install කරගෙන තියෙනවා. ඔයගොල්ලෝ install කරගෙන නැත්නම් අනිවාර්යෙන් මේ icon එක පෙන්නනවා. ඒ icon එක උඩ click කරලා install කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ next කරන්න දෙනවා. ඊළඟට ඒකට අදාළ images එක download කරගන්න තියෙනවා. ඒකට උඩ මේ icon එකක් තියෙනවා. vanilla ice cream එක. එතන ගායම තියෙන දකුණු පැත්තේ ඒක උඩ click කරලා install කරන්න. ඊට පස්සේ next දෙන්න. next දුන්නට පස්සේ ඔයගොල්ලන්ට මේ device එකේ නම ඔයගොල්ලන්ට customize කරගන්න ඔයගොල්ලන්ට ඕන නම් AVD name එක AVD කියන්නේ Android virtual device name කියන එක අපි run කරගන්න එක app එක run කරගන්න එක resim කරගන්න පුළුවන්. හරි. ඔයගොල්ලන් landscape එකක් දෙන්න පුළුවන් ඕන change කරන්න පුළුවන්. default එන්නේ මේක. portrait තමයි default එන්නේ. ඊට finish කරගන්න. creating Android virtual device කියලා. දැන් මම create කරලා ඉන්නවා දෙපාරක් create කරලා මම කලින් create lines. ඉතින් මම මෙතන start කරගන්න එක. Android virtual device. starting up කියලා ඔයගොල්ලන්ට පේන ඇති. loading වෙනවා. Hard connecting to emulator. So running function 1 minute. Launching on devices kilogram penalty no. ඔයගොල්ලෝ තේරෙන්නේ කොහොමද device එක virtual device එක add කරගන්නේ